Hi guys, welcome to my YouTube channel. This is powered by Ruvani. ඔයා හිතනවද පිරිමි ළමයි අඩුවෙන් කතා කරන්නේ? ඒ නිසා ඒගොල්ලන්ගේ දුර්වලතාවය. ගැහැණු ළමයි වැඩියෙන් කතා කරනවා. ඇත්තම කිව්වොත් වැඩිපුර කතා කරනවා. ඒක ගැහැණු ළමයිගේ දුර්වලතාවක්. එහෙම. ඇත්තටම ගැහැණු ළමයිගේ තියෙන වෙනස තමයි ගැහැණු ළමෙක්ගෙන් ප්‍රශ්නයක් ඇහුවාම එයත් එක්ක කතා කරන්න ගියාම එයා හැමදේම විස්තරාත්මකව කියනවා. පිරිමි ළමයි විස්තරාත්මකව කියන්නේ. ඒගොල්ලෝ ගොඩක් කෙටියෙන් තමයි කියන්නේ. මේකෙදි කියන්නේ ඒගොල්ලෝ එතකොට දෙගොල්ලෝ අතර මේ අඩුපාඩුවක් තියෙන්නේ කියලා. නෑ. අපේ සමාජයට ගියොත් එහෙම අපිට ගැහැණු පිරිමි ભેදයකින් තොරව ඔවුන්ව ආශ්‍රය කරන්න සිද්ධ වෙනවා. රැකියා කරන ස්ථානයේ හෝ ස්කූල් එකේ වෙන්න පුළුවන් අපිට කතා කරන්න වෙනවා ඔවුන් එක්ක. එතකොට ඔවුන් වැඩියෙන් කතා කරනවා මට එයා හරියට උත්තරයක් දුන්නේ නැහැ එයා චූටි උත්තරයක් දුන්නේ එයා කෙටි උත්තරයක් දුන්නේ කියලා අපිට බෑ එයාගේ දුර්වලතාවයක් කියලා කියන්න. මූලික අරමුණ තමයි හරියට sannivedanaya කරන එක. ඒ කියන්නේ හරියට අපේ අදහස් හුවමාරු කරගන්න එක. කිසිම වෙලාවක හිතන්න එපා පිරිමි ළමෙක් කතා කරද්දී ඒ පිරිමි ළමයා කෙටියෙන් උත්තර දුන්නා කියන්නේ ඒක එයාගේ දුර්වලතාවක් කියලා. ඒ වගේම තමයි ගැහැණු ළමයි ඒක විස්තරාත්මකව කිව්වා කියලා ඒක ඒගොල්ලෝ අනවශ්‍ය විදිහට කතා කරනවා නෙමෙයි. ඔය අනිවාර්යයෙන්ම ඒ දේ දැනගන්න. උදාහරණයක් දැක්කොත් එහෙම ගැහැණු ළමෙක්ට කිව්වොත් එහෙම ඔයාගේ හැට් එක හරිම ලස්සනයි. ඔයා දාන් ඉන්න හැට් එක හරිම ලස්සනයි කියලා ගැහැණු ළමයා කියනවා අනේ ඇත්තද මම මේක ගත්තේ මෙන්න මේ තැනින් එතන තවත් හැට්ස් තිබ්බා ඔයාටත් ගන්න පුළුවන් කියලා එයා ඒක විස්තර කරනවා. ඒත් පිරිමි ළමයෙක්ගෙන් අහුවොත් එහෙම ඔයාගේ කැප් එක හරි ලස්සනයි ඔයා කොහෙන්ද ගත්තේ කියලා එයා ඒ ප්ලේස් එක විතරයි කියන්නේ. ඉතින් ඒකෙන් කියවෙන්නේ නැහැ එයා වැරදි එයා හරියට උත්තරයක් දුන්නේ නැහැ කියලා. ඒක තමයි පිරිමි සහ ගැහැණු අය කතා කරනකොට ඇතිවෙන වෙනස. මම මේ කියන්නේ බහුතරයක් ගැහැණු ළමයි සහ බහුතරයක් පිරිමි ළමයිගේ විදිහ. ඉතින් ඔයා ඒ ගැන දැනගන්න ඕනේ. මං කියවනේ වැදගත්ම දේ තමයි හරියට sannivedanaya කරන එක. හරියට අදහස් බෙදා ගන්න එක. ඔයා සමාජයේ ආශ්‍රය කරන කෙනෙක් විදිහට ඔයා මේ දේ ගැන දැනගෙන ඉන්න එක හරිම වැදගත්. එහෙනම් මේ වීඩියෝ මං හිතනවා ඔයාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මොකද ඔයා අනිවාර්යයෙන්ම ගැහැණු පිරිමි දෙගොල්ලොම ආශ්‍රය කරන කෙනෙක් විදිහට. එහෙනම් මේ වගේ තව වීඩියෝ එකකින් අපි හම්බෙමු. ගිහින් එන්න. මතක් කරනවා මම subscribe කරේ නැත්නම් දැම්ම subscribe කරගෙන යන්න. bye.